හරි සාදු කියන්න සාදු. අත දාන්න තාත්තා අත දාන්න දෙන්න. වෙන හෝඩිය. ඔව්. ඔය ආච්චි අම්මගේ පොතක් පුතේ හොඳේ. හරි හරි. ඔව් මයිදු දුව කියන් හයියෙන්. කෝ කෝ ඇඟිල්ල ඔයාගේ දකුණු අත. මේ ඇඟිල්ල ගන්නකෝ. හා. කියන්න හයියෙන්. අයන්න. ඔව්. හයියෙන් කියන්න වෙනි අයන්න. කියන්න අයන්න කියන්න දු. හරි අයන්න කිව්වා හරි. දැන් කියන්න මේ පැත්තට කියන්න ආයන්න. හොඳ දුවෙක් නේ. ඒකනේ. මේ ඈයන්න. ඈ යන්න. හොඳ දුවෙක්. දැන් පැන්සලක් තියෙනවද? චෝක් තියෙනවා තාත්තා. මේ බෝඩ් එකත් එක්ක. අන්න. අතින් අතින් අල්ල අන්න හරි තාත්තා. ඔන්න අයන්න හොඳේ. අයන්න. අයන්න. මේ කියන්න බලන්න. හයියෙන් කියන්න. අයන්න හොඳ දුවෙක්. දැන් ආයෙ කියමු හොඳේ. අයන්න හොඳේ. පොතත් එක්ක එකතු වෙනවනේ. ඉවරයි. අයන්න. ආ තව ආයන්න හොඳේ. ආයන්න ආයන්න. ඔයා ලියන්න පුතේ. අයියෝ සුදු මහත්තයා ලියන්න. ආයන්න. දැන් දැන් මැණික ලියන්න මේක උඩ. දැන් මේක උඩ ලියන්න. අන්න එහෙම. හොඳ දුවෙක් නේ මේක උඩ ලියන්න. අකුර උඩින් ලියන්න පුතේ. අකුර උඩින් ලියන්න. අන්න එහෙම. අයන්න. කියන්න බා අයන්න. ආ හරි. දැන් ඉතින් ඇති. හොඳ ළමෙක් හොඳ ළමෙක්. හොඳ දුවෙක් නේ. ඒ අපි කියමු ඉංග්‍රීසි අකුරු. මෙන්න. හරි මගේ බලන්න. කොමෙන්ට් ගන්න මෙතෙන්ට. මේක අරගන්න ලියන්න. මේ මොකද්ද? A. ඔය කියන්නේ ලස්සනට. B. කො ටර්න් කරන්න පේජ් එක. C D C D D D D D. හොඳ දුවේ. ඇඟිලි තියාගන්න. E. ඒ ඇඟිල්ලම තියෙනවද? මේක. පුරුදු වෙලා. F F F F F. අන්න හරි. හරි. හා. ආ අකුරක් ලියන්නකෝ එහා පැත්තේ. ඇයි අයියනේ මේ වගේ ලියන්නකෝ. හ්ම්. ඔව් කම නෑ ලියපු දේ. ග මොකක් හරි. ෂා මොකද පුතේ? ග ග ග ග හරිනේ. ජී චූටි අම්මා. ලස්සන චිත්‍රයක් අඳින්න. ඕ වගේ නෙවෙයි. හරිද ජාති ඉස්සෙල්ලා ගෙදර.